ඔන්න H point එකක් තියෙනවනේ. අඩෝ දන්නවනම් මගේ චොපර් එකෙන් එනවා බං. යකෝ කලින් කියන්න එපා. තෙල් නෑ බං. තල්ලු කරලා දැම්මේ ගෙදරට. චොපර් එකක් බාධා මෙන්න මේ ගහේ වදී සමහර විට පිටි. නෑ නේ, ටිකක් මෙහාට කරලා ලෑන්ඩ් කරන්න ඕන. මෙහෙම රවුම ගහලා මෙහෙන් කරකවලා මේ ගිය පාර ඇවිල්ලා තමයි අර පයිනස් ගස් වෙලා රතු කැල්ල තියෙන්නේ. මේ තමයි පතන. ඒ තමයි පකන. මේ පතන. ඈ? ආ, තව එහා තියෙන විව් පොයින්ට් එක. මේ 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 අර මේව නේද බං? ඔය ඒ අම්මට තේ ගස්ද බං? මං හිතුවා අර මොනවද බං අර ගෙඩි ජාතියක් තියෙන අර. අපි ඔයාට කිව්වා ඔය ගස් තමයි. ඔය ගස් තමයි කිව්වේ. අනුරාධපුරේ පැත්තේ. මේ මේවා මේකට උස තියෙනවා මේ කපලා ඔය. ඔయిత වඩා උස. දළු කඩන්න මේ ඉනිමගවල් ගැට ගහන්න. ඔය දළු කඩන්නේ. එයා මතක සටහන්නේ. අම්මලේ ඒ තැනින් තැනින් තියෙනව නේ බං. වැටවල් තියෙන්නේ දිගින් නේද? අර හදන පොකුණු වගේ හදලා තියෙන්නේ ඔය. ආ මේකේ අරුන් නෑ වෑ කිව්වේ. නෑ. ඕකේ නේ, ඕකේ නේ, ඔය උඩ උඩ. මේ ඔය ඕක තිබ්බ තැන නේ අර රේස් දුවන පිට්ටනිය තිබ්බ. ඔව් ඔව්. ආහා. ඔක ට්‍රැක් එක තාම ඇතිද? ට්‍රැක් එක පනින කොහම? අර බලන්න අර ලකේ කර කන්ද එක නෝ කැපිලා පේන්නේ. ඔව් නේ. ලකේ කර මට නම මතක අර මීමුරේට තියෙන උඩ උඩ කන්ද. ලකී කන්ද. ලකේ ගල නෙවෙයිනේ. ලකේ කර නෙවෙයි මොකක් හරි ඔය මීමුරේ පැත්තේ තියෙන කන්ද. පොඩ්ඩක් ඉඳන් තාම මොලේට ලේ ගමනාගමනය අඩු වෙලා තියෙන කන්ද නේ ගල. තව ටිකකින් මතක් වෙයි. දිය ඇල්ලක්ද බං අර පේන්නේ? අර ගහට කවර් වුණ කන්දේ. අර ගහට කවර් වුණා. මේ කෙලින් තියෙන ගහ. ඒ ගහට පිටිපස්ස අර පේන්නේ බං. ද නාය ගියපු ස්පොට් එකක්ද? අර කන්ද මුදුනෙන් ඔව් ඔව් ඔව්. දිය ඇල්ලක්ද නාය ගියපු ස්පොට් එකක්ද? මේ සුදු පාටට තියෙන මේ වේදුනේ නෑ. අද ලොකු අවුවකුත් නෑනේ බං දවසේම. ආ ඒ පට්ට විව් එකක් තියෙන්නේ. හැබැයි ජීවන් මේ හරි මේ වෙනම නාන්න පොට් එකකුත් තිබ්බා නම් මරු ඈ. එහෙනම් කට්ටිය එනවා සුඛියෙන්. දැන් බං මං ජනාධිපති වුණාම උඹලට ෂවර් සිස්ටම් එකක් ගහන්න. මොකද්ද? ඈ? මොන මේ? කපල් එකක් ඉන්නවා මං දැක්කේ නේ අර කොල්ල කලිසම අඳිනවා වගේ. ආ අපේ මොකද? ආ යන. ඊයේ මම මේ වීඩියෝ කරනවා. නා ඒල දලු නෙලනවා. පිස්සුද ඔය? ඈ මයිල් ගලවන. පිට වෙන්නේ නැද්ද? නෑ. ට්‍රේලක් ස්ටාර්ට් කරනවා. එහාට උසි ඉන්නේ තමයි දැන් තිබ්බේ. අපා එපා වැඩේ කරගන්න ගියා. මෙච්චර දුර ඇවිල්ලා ඔය වැඩේවත් කරගන්න බැහැ වැඩක් නෑ. අපේ කටහඬ ඇහෙන ඕකේ විදිහට. ඕන තරම් තියෙනවා බඩු ගන්න එතන යන්න ඕනේ නෑ. පව් බං සල්ලි නැතුව ඇති. පිස්සු බං දලු බෑග් එකට ගහගත්තා. දලු කඩනවා. බෑ කැත හිත බං. තුන් දෙනෙක් හතර දෙනෙක් ඉන්නවා බං. හතර දෙනෙක් ඉන්නවා කොහොමද? එන පොල්. මේ ගේම් එකකුත් ගහලා තියෙනවා. එන මොකක් හරි කැම්පින් සෙට්. අපි ඒ පැත්තට පොඩ්ඩක් දාලා ඉන්නේ. කැම්පින් සෙට් එකක් වෙන්න ඉතින්. අඩිය එහෙම ගහලා අඩිය ගහලා යන්නේ. අඩිය ගහමු හොඳ පොට් එකක් බලලා. පොට් එක මෙතන තියෙනවා අම්මට ඉතින්. ඒ බලපන් අච්චර කිව්ව ටෙන්ට් එකක් අරන් ආව නම් ඉවරයි බං. ආයි එමු හෙට. ඈ ගරුත් එක්ක එමු. එනවා නම් මෙහෙ ඇවිල්ලා වැඩක් නෑ. දැන් මෙහෙ ආවනේ නේ. එතකොට අර ආසාව ගිහිල්ලා ඉවරයි. දැන් අපි දන්නවනේ. දැන් බලත ආසාවෙන් එන්නේ මං ආපුනේ තියෙන්නනේ. පෙන්න පෙන්න. මං ආපුනේ තියෙන්න. ඒ තමයි බං අපි ගමේ තැන් වල ඇවිදින්නේ නෑනේ. අපි ටික ආව මතකද ඒක අපි කුරුල්ලා එහෙම ඇවිල්ලා. ඔව් මං ආවේ නැද්ද ඔව්? උඹ උඹලා මල්ලි උඹලා මල්ලි අසාම් මේ වීඩියෝ එක මට ගන්න ඕන හොඳේ. මගේ YouTube channel එකේ අප්ලෝඩ් කරන්න ඕන. පල්ලෙහා තේ හදලා තියෙනවා. තේ එකක් බොන්න පුළුවන් නේද? මං පැල් ටික හදලා ආ පැල් ටික. ඒකේ රටාව කොහොමද මේ? හිතපන් මේ අය ඔක. කොහොමද දන්නේ ඔය මාක් කරගන්නේ? ඔව්නේ. ඔව් බං ලනු ගහලා ගානට වැඩේ කරන්නේ. බලනකො ලයිව්.